හිමින් සීරුවට වැටුණ පුංචි වැහි පුද මහා වර්ෂාවක් බවට පත්වන, ඇඟේ හිරිකඩු පිපෙන තරමටම සීතල ඇඟේ දැවටෙන පුදුම තරම් ලස්සන කදිම හවස් වරුවක් තමයි මේ. ඉතින් හිතේ හැටියට මගේ නිදහස භුක්ති විඳිමින් ලස්සනම ලස්සන කතාවක් කියවන ගමන් තමයි මං ඉන්නේ. ඉතින් අපේ ජීවිතේට නිදහස සැනසීම කියන දේ නම් අත්‍යවශ්‍යයි. තමන්ගේ නිදහස වෙනුවෙන් පුංචිම හරි වෙලාවක් වෙන් කරගන්න අමතක කරන්න එපා. මොකද ඒක මොන දේටත් වඩා අපේ ජීවිතේ ලස්සනම මතකයක් වෙන්න පුළුවන්. හේතුව ඊළඟ මොහොතේ මොනවා වෙයිද කියලා අපි කවුරුත් දන්නේ නෑ. ඉතින් මේ වෙලාවේ නම් මට හිතුනේ පුංචිම දෙයක් මෙතනට අඩුයි කියලා. ඒ තමයි රසම රස උණුසුම් තේ කෝප්පයක්. එහෙනම් මං ගිහිල්ලා ඒ අඩුව සම්පූර්ණ කරගෙන එන්නම්. සතුටින් සැනසීමෙන් සැහැල්ලුවෙන් ඉන්න.